හොඳයි මේ cyber security field එක ඇතුලේ degrees වලට වැඩිය ලොකු තැනක් certificate වලට තියෙනවා. ඒ අතරිනුත් ප්‍රධාන certificate දෙකක් තියෙනවා ඉහළ පිළිගැනීමක් වගේම ඉහළ ජනප්‍රියතාවයකුත් තියෙන. එකක් තමයි CEH අනිත් එක OSCP. CEH කියන්නේ Certified Ethical Hacker කියන certificate එක. OSCP කියන්නේ Offensive Security Certified Professional කියන certificate එක. මේ වීඩියෝ එකෙන් අපි මේ certificate දෙක ගැන පොඩ්ඩක් කතා කරමු. හරි අපි දැන් මෙතනින් එහාට CEH ගැන වෙනම කතා කරමු. To beat a hacker you need to think like a hacker කියලා තමයි CEH ලගේ මොටෝ එක සඳහන් වෙන්නේ. මේක ඔයාලට දකින්න පුළුවන් CEH exam එක සම්බන්ධයෙන් දෙනවා එයාලා brochure එකක්. ඒකත් ඔයාලා download කරගන්න පුළුවන්. link එක මම පහලින් දාන්නම්. මේ brochure එකේ දෙවනි පිටුවේ ඕක ලස්සනට දක්වලා තියෙනවා. හොඳයි. එතකොට මේ CEH කියන exam එක අඳුනලා දුන්නේ 2003 අවුරුද්දේ EC Council කියන ආයතනය. වැඩේ කියන්නේ මේ CEH certificate එක ANSI ඇමරිකාවේ තියෙනවා American National Standard Institute කියලා අපි කියනවා ANSI කියලා. අන්න එයාලගේ personal certification accreditation එකක් මේ certificate එකට තියෙනවා. ඒක නිසා මේ CEH certificate එකට cyber security field එක ඇතුලේ ඉහළ පිළිගැනීමක් තියෙනවා. ඒ වගේම මේ CEH කියන certificate එක cyber security professional කෙනෙකුට ගන්න පුළුවන් standard එහෙම නැත්නම් සම්මත certificate එකක් බවට පත් වෙලා තියෙන වර්තමානයේ වෙද්දී. දැන් 2003 මම කියවනේ මේක අඳුනලා දුන්නා කියලා. හැබැයි මේ වෙද්දී CEH ලගේ version එක තියෙනවා අලුත්ම version එක version 11 එක. ඒක 2020 අවුරුද්ද තමයි අඳුනලා දුන්නේ. මේ version 11 වල එයාලා CEH exam එකේ modules ටික අප්ඩේට් කරලා තියෙනවා. එයාලා cloud සහ IoT සම්බන්ධ modules ඇතුළත් කරලා තියෙනවා. ඒ වගේම container technologies docker Kubernetes වගේ technologies ගැනත් දේවල් අන්තර්ගත කරලා තියෙනවා. ඊළඟට දැන් ඔයාලට මෙන්න මෙතන දකින්න පුළුවන් පොඩි සමීකරණයක් තියෙනවා. මේ සමීකරණයෙන් කියන්නේ දැන් CEH එකේ exam දෙකක් තියෙනවා. එකක් තමයි CEH ANSI exam එක. ඒක තමයි අපි සාමාන්‍ය සහතිකේ ගන්න අර ප්‍රශ්න 125ක් හම්බ වෙන පැය 4න් ලියන්න ඕන exam එක. හරිද? ඒක තමයි ගොඩක් ජනප්‍රිය. ඒක තමයි අපි ඔය CEH කියලා ගොඩක් වෙලාවට අඳුන්වන්නේ. හරිද? හැබැයි වැඩි ජනප්‍රියතාවයක් නැති වුණාට CEH වගේ තව ප්‍රැක්ටිකල් එක්සෑම් එකකුත් තියෙනවා. හරිද? එතෙන්දී ඔයාලට පැය 6ක් හම්බ වෙනවා. ඒත් වල්නරබල් මැෂින් කිහිපයක් හම්බ වෙනවා. ඒවා ඉතින් හැක් කරන්න තියෙනවා. හරිද? ඉතින් මේ CEH සාමාන්‍ය සර්ටිෆිකේට් එක වගේම CEH ප්‍රැක්ටිකල් එකත් කෙරුවට පස්සේ ඔයාලට CEH මාස්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. ඒක තමයි දක්වලා තියෙන්නේ. හොඳයි දැන් මෙතනින් එහාට අපි කතා කරන CEH ලගේ සාමාන්‍ය සර්ටිෆිකේට් ඒ කියන්නේ CEH ANSI සර්ටිෆිකේට් එක ගැන අර ප්‍රැක්ටිකල් එක ගැන මම කතා කරන්නේ. හොඳයි. එතකොට මේ CEH exam එකේදී ඔයාලට මොඩියුල් 20කින් තමයි ඔයාලගේ දැනුම චෙක් කරලා බලන්නේ. මේ මොඩියුල් 20 ඇතුලේ ethical hacking සම්බන්ධ හඳුන්වා දීම කරනවා. ඊට පස්සේ reconnaissance, proof printing, scanning, enumeration එහෙම DOS, ඊට පස්සේ social engineering, SQL injection, ඊට පස්සේ අලුතෙන් ඇතුළත් කරලා තියෙන cloud computing, IoT, ඊට පස්සේ mobile platform hacking, wireless hacking, cryptography ඒ වගේ ගොඩක් මොඩියුල්ස් මේක ඇතුලේ අන්තර්ගත වෙලා තිනවා. හැබැයි මේ මොඩියුල්ස් වල ගොඩක් ගැඹුරටම සාකච්ඡා කරන්නේ නැහැ යාළුවා. එයාලා සාමාන්‍ය මට්ටමක විතරයි. ගොඩක් වෙලාවට බේසික් දේවල් ටික කතා කරනවා. ඊට පස්සේ දෙයක් කරන විදිය ගැන කතා කරනවා. දැන් ඉතින් ඔයාලා පොඩි අවබෝධයක් එන්න ඕන මේ මොඩියුල්ස් ටික කරන්න නම් ඔයාලා සාමාන්‍ය අවබෝධයක ඉන්න ඕන. ඒ කියන්නේ network සම්බන්ධයෙන් දේවල් ටිකක් දැනන් ඉන්න ඕන. පරිගණක පාවිච්චි කරන විදිය, Linux පාවිච්චි කරන විදිය. ඒවා සම්බන්ධයෙන් යම් දැනුමක ඉඳන් තමයි මේ මොඩියුල්ස් ටික කරන්න ඕන. හොඳයි ඊළඟට එතකොට මේ CEH exam එකට මුහුණ දෙන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාලට ඔන්ලයින් කරන්න පුළුවන්. ඔන්ලයින් කරනවා නම් EC Council ලගේ site එක හරහා කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට Pearson View Testing Centers වලට ගිහිල්ලා කරන්න පුළුවන්. වැඩේ කියන්නේ Pearson View Testing Centers කියන ඒවා ලංකාවේ නෑ. මම දන්න තරමට නෑ. අලුතෙන් ඇවිල්ලා දන්නේ කවුරු හරි මේ third party කෙනෙක් කවුරු හරි එහෙම කරනවද දන්නෙත් නෑ. හැබැයි දැනට නෑ. හරිද? එතකොට ඔයාලට ලංකාවේ ඉන්න අයට කරන්න වෙන්නේ ඔන්ලයින් තමයි. හොඳයි. එතකොට මේ එක්සෑම් එකට රෙජිස්ටර් වෙන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා එකත්. හරිද? එකක් තමයි ඔෆිෂියල් වෙබ්සයිට් එක හරහා රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඔයාලට මේ තිරේ පේන සයිට් එක හරහා රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඒක කරන එකත් හරි ලේසි. මේ ලින්ක් එක ක්ලික් කරලා පස්සේ ඔයාලට මේ වගේ ෆෝම් එකක් ලෝඩ් වෙනවා. මේ ෆෝම් එක ෆිල් කරුවට පස්සේ ඔයාලට මැසේජ් එකක් එනවා EC Council ආයතනයේ කෙනෙක් ඔයාලා කන්ටැක්ට් කරගන්නේ කියලා. හොඳයි. ඊට පස්සේ ඊළඟ ආකාරය තමයි රෙජිස්ටර් වෙන්න තියෙන third party registered vendor කෙනෙක් හරහා. එතකොට ඔයාලට අවශ්‍ය නම් third party register වෙන්න කෙනෙක් හොයාගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ page එකට ගිහිල්ලා program name එක යටතේ CEH එහෙම නැත්නම් certified ethical hacker කියන එක select කරලා version එකත් එක select කරලා ඊට පස්සේ ඔයාලගේ රට select කරලා මම මෙතන ශ්‍රී ලංකාව කියලා තෝරන්නම්.
ඊට පස්සේ සර්ච් බටන් එක ක්ලික් කරුවට පස්සේ රෙජිස්ටර් වෙච්ච අය මෙයාලා පෙන්නනවා. හැබැයි අවාසනාවට ලංකාවේ කවුරුවත් පෙන්නන්නේ නැහැ version 11 වලට සහ version 10 වලට. මොකද හේතුව කියන්න මට තේරෙන්නේ නැහැ. හරි දැන් එතකොට මේ CEH exam එකට මුහුණ දෙන්න නම් ඔයාලට සිද්ධ වෙනවා EC council ආයතන රෙජිස්ටර් වෙන්න. අපි කියනවා එකට CEH exam එකට apply කරනවා කියලා. එතකොට මේ වැඩේට ඔයාලට ක්‍රම දෙකක් අනුගමනය කරන්න පුළුවන් කියලා අපි දැන් ටිකට කලින් කිව්වා. හරිද? පළවෙනි ක්‍රමය තමයි අර official EC council official site එක හරහා රෙජිස්ටර් වෙන එක. එහෙම රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට EC council ලගේ CEH course එක සල්ලි වලට ගන්න පුළුවන්. හරිද? ඒක සාමාන්‍යයෙන් $850ක් විතර වෙනවා. හරිද? ඒක ගත්තට පස්සේ ඒක course එක සම්පූර්ණයෙන් follow කරුවට පස්සේ සහතිකේ හම්බුණාට පස්සේ ඔයාලට පුළුවන් CEH exam එකට apply කරන්න. හරිද? ඉතින් එතෙන්දී යාලා eligibility criteria විදිහට බලන්නේ අර course එක follow කරලා තියෙනවද කියලා විතරයි. දෙවෙනි option එක විදිහට අපිට තියෙන අර අපි එහෙම course එකක් මොනවත් follow කරන්නේ නැත්නම් අපිට සිද්ධ වෙනවා information security field එක ඇතුලේ අවුරුදු 2ක අත්දැකීම් තියෙනවා කියලා ඔප්පු කරා. හරිද? ඊට පස්සේ ඊට අමතරව අපි apply කරද්දී එයාලා ආයි අපට සල්ලි ගෙවන්නේ නැති. ඒ කියන්නේ non refundable application fee එකකුත් $100ක application fee එකකුත් එයාලා අපෙන් අය කරගන්න. හරිද? ඊට පස්සේ එහෙම application එක accept කළාට පස්සේ අපිට පුළුවන් exam voucher එකක් සල්ලි වලට ගන්න Pearson view හරහා ගන්නව නම් $1199ක් වෙනවා. එහෙම නැත්නම් EC council exam voucher එකක් ගන්න නම් $950ක් වෙනවා. හරිද? ඒතර මේ ක්‍රම දෙකට අපිට exam එකට මුහුණ දෙන්න හැකියාව තියෙනවා. හොඳයි දැන් මම මෙච්චරලා කිව්ව දේවල් ටික ලංකාවේ අපට හරියන්නේ නැහැ නේ. ඒක හොඳයි වෙන කොහේ රටක ඉන්න කෙනෙකුට. අපි දැන් බලනවා ලංකාවේ අපට හරියන මොන ක්‍රමයේද කියලා. දැන් ලංකාවේ ඇතුළේ මේ CEH certification එක ගන්න third party vendors ලා කිහිප දෙනෙක් ඉන්නවා. හරිද? එයාලා කවුද කියලා මම කියන්න යන්නේ නැහැ. ඔයාලා තනින් ඒක පොඩ්ඩක් හොයලා බලන්න. හොයලා බලලා හොඳ කෙනෙක් හොයලා තෝරගන්න. ඒතකොට දැන් ලංකාවේ ඇතුළේ මේ exam එක කරන්න යද්දී සාමාන්‍යයෙන් exam voucher එක සහ ඒ third party vendor කෙනාගෙන් course fare එක සල්ලි වලට ගන්න ඔයාලට සාමාන්‍යයෙන් රුපියල් 2,50,000ක් විතර වැය වෙනවා. ඒක අඩු වැඩි වෙන්න පුළුවන් හැබැයි. ටක්කටම කියන්න බෑ අපට. හරිද? ඒතකොට අපට ලංකාවේ අපට තියෙන හොඳ ඔප්ෂන් එක කෙලින්ම අපි EC council එකත් එක්ක register වෙනට වැඩිය මේ third party vendor කෙනෙක් කරා register වෙන එක තමයි. හොඳයි. පැහැදිලි ඇති වෙයි. හරි දැන් අපි හිතමුකෝ අපි දැන් exam එකට register වුණා. අපි course එකත් follow කරුවා. අපි දැන් exam voucher එකකුත් අරන් තියෙන්නේ. දැන් ඉතින් අපිට exam එකට මුහුණ දෙන්නනේ තියෙන්නේ. දැන් ඒතකොට අපි exam එක ගැන පොඩ්ඩක් දැනගන්න ඕනේ. දැන් අපි මේ සාමාන්‍යයෙන් කතා කරන CEH exam එක කියන්නේ මේ CEH ANSI කියන exam එකේදී අපිට ප්‍රශ්න 125ක් හම්බ වෙනවා. හරිද? ඒ ප්‍රශ්න 125ට පිළිතුරු සපයන්න අපිට පැය 4ක් හම්බ වෙනවා. ඒ වගේම මේ ප්‍රශ්න 125ම multiple choice questions. ඒ කියන්නේ MCQ ප්‍රශ්න විදිහට තමයි අපිට ලැබෙන්නේ. ඊට අමතරව මෙයාලා කිසිම වෙලාවක හරියටම නිශ්චිතව කියලා නැහැ passing score එක මොකක්ද කියලා. ගොඩක් තැන්වල තියෙන 60, 70, 75 වගේ අගයක් වෙන්න පුළුවන් කියලා තමයි කියලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ අපි කිව්වා අපිට තව CEH ලගේ ANSI exam එකට අමතරව අවශ්‍ය නම් අපිට CEH practical exam එක කරන්න පුළුවන්. ඒක කරද්දී අපිට එතෙන්දී ප්‍රශ්න 20ක් හම්බ වෙනවා. පැය 6ක් හම්බනේ ප්‍රශ්න 20ට උත්තර ලියන්න. හරිද? වැඩේ කියන්නේ මේ ප්‍රශ්න 20 අපිට practically කරන්න තමයි සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ vulnerable machine විදියට හෝ වෙන ක්‍රමවේදයන් විදියට තමයි අපිට ලැබෙන්නේ. හරිද? ඒතකොට මේ practical exam එක නම් passing score එක විදියට 70ක් අපි ලබා ගන්න ඕනේ. එතකොට මේ exam දෙකම කෙරුවට පස්සේ අපට පුළුවන් CEH master කෙනෙක් වෙන්න. හරිද? හැබැයි ඉතින් ගොඩක් අය කරන්නේ CEH practical exam එක කරන වෙනුවට එයාලා CEH ANSI exam එක පාස් වෙනවා. ඊට පස්සේ එයාලා මහන්සි වෙනවා OSCP certification එක ගන්න. මොකද CEH එකේ practical එක කරනට වැඩිය අර OSCP එකේ තියෙන practical ගතිය වැඩි. ඒ වගේම මේකට තියෙන පිළිගැනීමත් වැඩි. ඒකින් හරි එතකොට ඔයාලා CEH exam එක පාස් වුණාට පස්සේ ඔයාලා ගෙදරටම මෙන්න මේ වගේ certificate එකක් එනවා. හැබැයි පොඩි අවුලකට තියෙන්නේ මේ ඔයාලට ලැබෙන certificate එක අවුරුදු 3ක් දක්වා වළංගු කාලයක් තියෙනවා. හැබැයි මේ අවුරුදු 3 ඇතුළත ඔයාලා අනිවාර්යයෙන්ම අවුරුද්දක් ගානේ මේ certificate එක renew කරන්න ඕන. $80ක් විතර ගෙවන්න වෙනවා ඒකට. ගෙවලා ආයෙ අලුත් කරන්න ඕන. හොඳයි මම දැන් මේ කිව්ව ඔක්කොම දේවල් වලට අමතරව මම මුලින්ම කිව්වා CEH ලගේ exam එක අවුට් කරලා තියෙනවා එයාලා version 11 වලට. ඒ version 11 වලට අප්ඩේට් කරද්දී එයාලා අලුත් දෙයක් කරලා තියෙන. ඒ තමයි අලුත් OS එකක් අඳුනලා දීලා තියෙනවා. ඒ තමයි Parrot OS එක. එතකොට CEH exam එක රෙඩි වෙන කෙනෙක් මේ Parrot OS එක පාවිච්චි කළා තමයි එයාගේ ethical hacking කටයුතු කරන්න ඕනේ. ඉගෙන ගන්න කටයුතු කරන්න ඕනේ. එතකොට මගේ channel එකේ මම මේ වෙද්දි Parrot OS එක install කරන විදිය ගැන කතා කරලා තියෙනවා. ඔයාලා මෙන්න මේ වීඩියෝ එක බලන්න. හරිද? ඒ වගේම
channel එක තාම subscribe කරලා නැත්නම් subscribe button එක click කරන්න. click කරලා bell icon එක click කරලා all කියලා notification එකත් on කරලා තියාගන්න. හොඳයි එහෙනම් ඔන්න මම මේ වීඩියෝ එකෙන් certified ethical hacker කියන සර්ටිෆිකේට් එක ගැන කතා කරුවා. ඔයාලා දැනගන්න අවශ්‍ය මූලික කරුණු ටික සාකච්ඡා කරන්න ඇති කියලා මම බලාපොරොත්තු වෙනවා. මොනවද ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් මගේ Telegram channel එකත් එක්ක එකතු වෙන්න. ඒක link එක මම පහළ description එකේ දාන්නම්. ඊළඟ වීඩියෝ එකේදී අපි OSCP සර්ටිෆිකේට් එක ගැන කතා කරනවා. අපි එහෙනම් ගිහිල්ලා එන්න. ජය වේවා.